Hello guys, welcome to Blackish Diaries. මම ඔයාලගේ රුක්ෂන්. ඔයාලා දන්නවා මේ ගම්පහ දිස්ත්‍රික්කයේ ඇඳිරිනිත් දාලා මේ 3 වෙනි සතියේ යන්නේ. ඉතින් as usual මට එළියට ගිහිල්ලා food review එකක් කරන්න වෙන්නේ. ඉතින් මට හිතුණා ඔයාලට රස කෑමක් හදලා පෙන්නන්න ඒ විදිහට මේ කෑම review එක දෙන්න කියලා. ඉතින් එහෙනම් බලමු ඒ කෑම එක හදලා. ඔය දැක්කේ කපු පුළුන් ගස්. ඒ පුළුන් අරගෙන ඒක ඇට වර්ගයක් තියෙනවා. ඒ ඇට වලින් මම කැඳ එකක් හදලා පෙන්නන්න යන්නේ. ඒක සමහර අය මේවා දැකලා නැති හින්දා තමයි මම ඔය කපු පුළුන් ගහ දැම්මේ. එහෙනම් දැන් වැඩේ පටන් ගමු. අපිට මේ කැඳ එක හදන්න ඕන වෙනවා කපු පුළුන් ඇට, හකුරු, පොල් කිරි, ඒ වගේම හාල් පිටි. ඔයාලා මතක තියාගන්න ඕනේ අනිවාර්යයෙන්ම පැය 8ක් වතුර පෙඟෙන්න දාන්න ඕනේ මේ කපු පුළුන් ඇට. කපු පුළුන් ඇට රැට පෙඟෙන්න දාලා අනිත් දවස් උදේ තමයි කැඳ හදන්න ඕනේ. ඔයාලා අනිවාර්යයෙන්ම දැනගත යුතු දෙයක් තමයි මේ ඔක්කොම සමානව ගන්න ඕනේ. ඒ කිව්වේ පුළුන් ඇට ප්‍රමාණයට තමයි හකුරුයි හාල් පිටි ගන්න ඕනේ. මුලින්ම පුළුන් ඇටයි හාල් පිටි දෙන් කරන්න ඕනේ. එහෙනම් මම ටාර් ගාලා ගිහිල්ලා දෙන් කරගෙන එන්නම්. අපි පුළුන් ඇටයි හාල් පිටි වතුර දාලා බ්ලෙන්ඩ් කරලා ගත්තා. බ්ලෙන්ඩ් කරන් පෙරලා ගන්න ඕනේ. පෙරලා අරන් ඊට පස්සේ ඒකට දානවා එනසල් ඇට දෙකක්. දාලා ලිපේ තියනවා. එකට ඇඩ් කරගන්නවා හකුරු දාලා හොඳට කලවම් කරගන්නවා. අන්තිමට දැන් අපි පොල් කිරි ටික දාගමු. දැන් විනාඩි 10ක් 15ක් විතර යන්න ඇති. අපේ කැඳ එක රෙඩි. එහෙනම් අපි කහ බලමු. ලස්සනටම ඇවිල්ලා තිනවා අපේ කැඳ මේ. මාර ලස්සන පාටක් තියෙනවා. එහෙනම් අපි ටේස්ට් කරලා බලමු කොහොමද කියලා. වව්. කපු පුළුන් ඇටවල වෙනස්ම රහක් තියෙනවා. මීට කලින් කැඳ බීලා තියෙනවා. මේ වගේ කැඳක් බීලා නැහැ. මාර රහයි. අර දාපු හකුරු එම හොඳට මික්ස් වෙලා තියෙනවා. එනසල් රහ මාරම ගතියක් ගෙනත් දෙනවා. ඇති වෙනකම් බොන්න පුළුවන්. එපා වෙන්න. කපු පුළුන් ඇට කැඳ වලින් බෙනිෆිට්ස් මොනවද කියලා බැලුවොත් අපිට මේ කොලෙස්ටරෝල් තියෙනවා නම් කොලෙස්ටරෝල් වලට හොඳයි. කැන්සර් වලට හොඳයි. ඇල්සර් ඒ වගේ ලෙඩ රෝග වලට ඇත්තටම හොඳයි. ඔයාලට පුළුවන් කමක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලත් මේ කැඳ එක try කරලා බලන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මම ඔයාලගේ රුක්ෂාන් Blackish Diaries තුලින්.